Hello everyone. අද දවසේ මම ඔබට ඊටාම සුවිශේෂී ප්‍රායෝගික ඉංග්‍රීසි භාවිතයක් උගන්වන්නයි මේ සූදානම් වන්නේ. අපි මෙන්න මෙහෙම අදහස් කියනවනේ සිංහලෙන් මට ඔයාට දෙයක් කියන්න තියනවා. මට ඔයාට දෙයක් පෙන්වන්න තියනවා. මට ඔයාට දෙයක් දෙන්න තියනවා. මෙන්න මෙවැනි අදහස් අපි සිංහලෙන් කියනවනේ. කොහොමද මෙන්න මෙවැනි අදහස් ඉංග්‍රීසියෙන් නිවැරදිව ප්‍රකාශ කරන්නේ? හරිම සරල භාවිතයක් තියෙන්නේ අපිට එදිනෙදා ඉංග්‍රීසියෙන් කතා කරන විට මේ භාවිතය යොදා ගන්න සිද්ධ වෙනවා. හොඳයි අපි බලමු වාක්‍ය නිර්මාණය කරන ආකාරය. මෙහිදී පළමුවෙන් අපි කටට හුරු කරගන්න ඕන මෙන්න මේ කොටස. ඒ තමයි I have something to. හොඳට කටට හුරු කරගන්න කීප වතාවක් කියලා I have something to. I have something to. මෙන්න මේ කොටස හොඳට කටට හුරු වෙන්න ඕන. හොඳයි පළවෙනි වාක්‍ය තමයි මෙන්න මේක. මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. අපි ආරම්භ කරනවා I have something to. ට පස්සේ අපි දානවා ක්‍රියාපදය. කියනවට අපි කියන්නේ tell කියලා. කියනවා tell. එතකොට I have something to tell. ඔයාට කියන්න අවසානයට දානවා you. හරිම සරලයි. කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ I have something to tell you. I have something to tell you. මට ඔයාට දෙයක් කියන්න තියෙනවා. හොඳයි. අපි තව වාක්‍යයක් ගමු. මට ඔයාට දෙයක් පෙන්වන්න තියෙනවා. පෙන්නනවට ඉංග්‍රීසියෙන් කියන්නේ show කියලා. පෙන්වනවා show. මට ඔයාට දෙයක් පෙන්වන්න තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ I have something to show you. I have something to show you. මට ඔයාට දෙයක් පෙන්වන්න තියෙනවා. හරිම සරලයි මේ භාවිතය ඔබ කටට හුරු කරගන්න. බොහෝ දෙනෙක් මේ භාවිතය කටට හුරු කරගෙන නැහැ. ඒ නිසායි Tamanට අවශ්‍ය වෙලාවෙදී භාවිත කරන්න බැරි වෙන්නේ. හොඳයි අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මට ඔයාට දෙයක් දෙන්න තියෙනවා. කොහොමද කියන්නේ? දැන් ඔබ දන්නවා කියන ආකාරය. ඔබ අල්ලගත්ත රටාව. මට ඔයාට දෙයක් දෙන්න තියෙනවා. දෙනවට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද? මොකද්ද verb එක? give. ගොඩක් අය දන්නවා ඒ verb එක. give දෙනවා. මට ඔයාට දෙයක් දෙන්න තියෙනවා. I have something to give you. I have something to give you. මට ඔයාට දෙයක් දෙන්න තියෙනවා. right. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. explain කියනවා විස්තර කරනවට පැහැදිලි කරනවට. මට ඔයාට දෙයක් explain කරන්න තියෙනවා. මට ඔයාට දෙයක් පැහැදිලි කරන්න තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I have something to explain you. I have something to explain you. ඒ ආකාරයට තමයි කියන්නේ. හරිම සරලයි භාවිතය. හොඳයි අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මට ඔයත් එක්ක දෙයක් කතා කරන්න තියෙනවා. කතා කරනකොට අපි speak කියනවා. කතා කරනවා speak. මට ඔයත් එක්ක දෙයක් කතා කරන්න තියෙනවා. I have something to speak. මෙතනදී ඔයත් එක්ක එහෙම නැත්නම් ඔයා සමග කියන්න අපි with භාවිත කරනවා. I have something to speak with you. I have something to speak with you. මට ඔයත් එක්ක දෙයක් කතා කරන්න තියෙනවා. හරිම සරල භාවිතයක් එදිනෙදා අපිට නිතරම අවශ්‍ය වෙනවා. හොඳයි මේ සමගම ඔයාට දෙයක් කියන්න තියෙනවා අපේ අලුත් ඉංග්‍රීසි පාඨමාලාව ගැන. I have something to tell you about our new English course. අපේ අලුත් ඉංග්‍රීසි පාඨමාලාව ගැන. ඉතින් ඔබ කැමති නම් අපගේ ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙලා මුල සිටම පැහැදිලිව ඉංග්‍රීසි ටික හදාගන්න අපගේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. පාඨමාලාව පිළිබඳ දැනුවත් වන්න ඒ වගේම ඉංග්‍රීසි ඉතාම කෙටි කාලයකින් ඉගෙන ගන්න ආකාරය පිළිබඳ ඔබට දැනගන්න පුළුවන්. අපගේ නොමිලේ ආරම්භක දින දේශනයට සම්බන්ධ වුණොත් කිසිම වයස් භේදයක් නැහැ. අවුරුදු 10 12 ඉඳන් අවුරුදු 70 80 දක්වා ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඕනම කෙනෙකුට මේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පුළුවන්. පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළමු කමෙන්ට් එකෙත් මම දාලා තියෙනවා අපේ WhatsApp group link එක. ඉතින් ඒ group එකට join වෙලා ඔබට විස්තර ලබා ගන්න පුළුවන් අපගේ නොමිලේ දේශනයේ සම්බන්ධයෙන්. හොඳයි අපි තවත් වාක්‍යයක් නිර්මාණය කරන්න යමු. I have something to භාවිත කරලා. මට ඔයත් එක්ක දෙයක් සාකච්ඡා කරන්න තියෙනවා. සාකච්ඡා කරනකොට අපි කියනවා discuss කියලා. I have something to discuss with you. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? කටහුරු කරගන්න මේ දැම්ම
I have something to discuss with you. මට ඔයත් එක්ක දෙයක් සාකච්ඡා කරන්න තියෙනවා. ඔයත් එක්ක කියන නිසායි with you භාවිත කරන්නේ. හොඳයි. අපි තවත් උදාහරණ වාක්‍යයක් නිර්මාණය කරමු. මට ඔයාට දෙයක් උගන්වන්න තියෙනවා. මට ඔයාට දෙයක් උගන්වන්න තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I have something to teach you. I have something to teach you. මට ඔයාට දෙයක් උගන්වන්න තියෙනවා. හොඳයි. මේ භාවිතයටම තව අපි පොඩි කොටසක් එකතු කරලා මේ අදහස තවත් ලස්සන කරලා ගමු. අපි මෙන්න මෙහෙම දේවල් කියනවා නේද? හොඳින් අහන්න. මට ඔයාට විශේෂ දෙයක් කියන්න තියෙනවා. මට ඔයාට දෙයක් කියන්න තියෙනවා නෙවෙයි. මට ඔයාට විශේෂ දෙයක් කියන්න තියෙනවා. විශේෂ කියන්න අපි ගන්නවා මෙතනදී ස්පෙෂල් කියන වචනය. මොකද්ද වචනය? ස්පෙෂල් විශේෂ. වාක්‍යයේ කොතෙන්ටද අපි ස්පෙෂල් දාන්නේ? මෙන්න මෙහෙමයි අදහස කියන්නේ. I have something special. somethingට පස්සේ තමයි ස්පෙෂල් දාන්නේ. I have something special to tell you. මට ඔයාට විශේෂ දෙයක් කියන්න තියෙනවා. මට ඔයාට විශේෂ දෙයක් පෙන්වන්න තියෙනවා. කොහොමද කියන්නේ? I have something special to show you. I have something special to show you. මට ඔයාට විශේෂ දෙයක් පෙන්වන්න තියෙනවා. ඒ විදිහට ඕනම දෙයක් ඔයාට කියන්න පුළුවන්. මට ඔයාට විශේෂ දෙයක් යනුවෙන් අදහස් කියන විට මට ඔයාට විශේෂ දෙයක් දෙන්න තියෙනවා. කොහොමද මේ අදහස කියන්නේ දැන්? දැන් ඔබ දන්නවා කියන්න. ඔබට අහු වුණා රටාව. කොහොමද කියන්නේ? I have something special to give you. I have something special to give you. මට ඔයාට විශේෂ දෙයක් දෙන්න තියෙනවා. හොඳයි. ඔබට මම යෝජනා කරනවා මේ සමගම ඔබෙන් ඉල්ලීමක් කරනවා. මෙවැනි වීඩියෝස් ඔබට වටිනවා නම් ඔබ අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන ගමන් පොඩි ලයික් එකක් දාන්න. එහෙම නැත්නම් කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එක ගැන. හොඳයිද නරකයිද ඕනම අදහසක් ඔබ දාන්න. ඒ වගේම තව පොඩි ඉල්ලීමක් කරනවා. ඔබ වැනි ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න. මම විශ්වාස කරනවා ඔබ මේ වීඩියෝ එක ෂෙයා කරයි කියලා. හොඳයි. එහෙනම් මේ භාවිතය හොඳට කටට හුරු කරගන්න. I have something to tell you. එහෙම නැත්නම් I have something special to tell you. මෙවැනි අදහස් එදිනෙදා කතනයේදී සරලව නිවැරදිව කියන්න මතක තියාගන්න. පුරුදු පුහුණු වෙන්න. හොඳයි. නැවතත් මතක් කරනවා පහළ description එකේ වගේම පළමු comment එකේ තියෙන අපගේ WhatsApp group එකට සම්බන්ධ වෙලා නොමිලේ ආරම්භක දින දේශනය පිළිබඳ ඔබට දැනුවත් වන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි තවත් මෙවැනිම වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.